මේ දවස්වල ලංකාවේ හැම සෝෂල් මීඩියා එකේ වගේම ප්‍රසිද්ධ මාතෘකාවක් වෙලා තියෙන මේ වගේ තමන්ගේ ෆොටෝ එකක් කොහොමද AI ටෙක්නොලොජි එක මාර්ගයෙන් විනාඩියක් වගේ කාලයක් අතරතුර වාගේ ස්මාර්ට්ෆෝන් එකෙන්ම බොඩි බිල්ඩර් ඇඟක් එක්ක මේ විදියට එඩිට් කරගන්න කියලා ඔන්න අද වීඩියෝ එකේ ෂාක් බොයි ඔයාලා හැමෝටම කියලා දෙනවා. ඉතින් දැන්ම මේ වීඩියෝ එක ලයික් කරලා මේ වීඩියෝ එක අවසානයේදී ඔයාගේ නොදන්න යාළුවෙක්ට බලන්න මේ වීඩියෝ එක ෂෙයා කරන්න අමතක කරන්නත් එපා. ඉතින් වැඩි කතා නැතුව වීඩියෝ එකේ ඇතුළටම ගිහිල්ලා බලමු කොහොමද අපි මේ දේ අපේ ෆෝන් එකෙන්ම පහසුවෙන්ම කරගන්න කියලා. පාච්චි කරන Android ස්මාර්ට්ෆෝන් එකෙන් නම් Play Store එකට ගිහිල්ලා එහෙම නැත්නම් Apple iPhone එකක් නම් ඔයාගේ iOS device එකේ තියෙන App Store එකට ගිහිල්ලා ඔයාට පුළුවන් Toon Me කියලා search කරන්න. search කරන් පස්සේ ගොඩක් apps එවි. ඒ apps අතරින් Toon Me Cartoons from Photos කියන මෙන්න මේ application එක ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකට ඔයා මුලින්ම download කරලා install කරගන්න ඕන. ඉතින් මම දැනටමත් මේ application එක මගේ ස්මාර්ට්ෆෝන් එකට download කරලා install කරගත්තු හින්දා මම මේ විදියට open කරනවා. ඉතින් first time open කරන කෙනෙක්ට මෙන්න මේ වගේ ඉන්ටර්ෆේස් එකක් එවි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට ඔයත් first time open කරද්දි මේ විදියට application එක load වෙවි. ඉතින් ඔයා මෙතනින් allow කියන බටන් එකට click කරන්න. click කරන් පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදියට ඔයාට විවිධ template බලා ගන්න පුළුවන් මේ application එක ඇතුලෙන් ඔයාට edit කරන්න පුළුවන්. ඉතින් මේ විදියට ඔයාට පේන හැටි පහලට යන්න ගොඩක්ම templates වර්ග තියෙනවා. ඉතින් අද වීඩියෝ එකෙන් මම ඔයාලට ප්‍රධාන වශයෙන් කියලා දෙන්නේ මේ දවස්වල trending වෙන්නේ body building එකක් එක්ක අපේ කොහොමද ෆොටෝ එකක් අපි AI මාර්ගයෙන් generate කරගන්න කියලා මේ application එක මාර්ගයෙන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මෙන්න මේ විදියට දෙවෙනියට තියෙන template එකක්. ඒ වගේම ඔයාලට බලා ගන්න පුළුවන් ඔයා girl කෙනෙක් නම් ඔයාලට පුළුවන් හතරවෙනි template එක භාවිතා කරන්න. ඉතින් වැඩි කතා ඕනේ නැහැ. අපි බලමු මේ විදියට දෙවෙනි template එකට touch කරලා කොහොමද අපි මේ විදියට ෆොටෝ එකක් අපේ body building ඇඟක් සහිතව අපි නිර්මාණය කරගන්න කියලා AI තාක්ෂණයේ මාර්ගයෙන් මෙන්න මේ application එක මාර්ගයෙන්. ඉතින් template එක උඩ touch කරායින් පස්සේ ඔයාලට මෙන්න මේ විදියට බලා ගන්න පුළුවන් choose photo කියලා මේ විදියට tab එකක් ඇවිල්ලා තියෙනවා. ඒ කියන්නේ ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකෙන් gallery එකෙන් ඔයාලට පුළුවන් මෙන්න මේක උඩ touch කරලා gallery එකේ තියෙන ෆොටෝ එකක් තෝරගන්න. හරි මම මේ විදිහට මේ choose photo කියන මෙන්න මේ tab එක උඩ click කරනවා. හරි click කරන් පස්සේ ඔයාලටත් මේ විදිහට allow කරන්න එවි. ඉතින් ඔයා allow කියන බටන් එක උඩ click කරන්න. හරි දැන් ඔයා කරන්න ඕන ඔයාගේ gallery එකෙන් මේ විදිහට edit කරන්න අවශ්‍ය කරන ෆොටෝ එක album එකක් ඇතුලේ තියෙනවා නම් එහෙම නැත්නම් gallery එකේ normal තියෙනවා නම් ඔයා ඒ ෆොටෝ එක තෝරගන්න ඕන. ඉතින් මම තෝරගන්නේ මෙන්න මේ ෆොටෝ එක. ඉතින් මම මේ ෆොටෝ එක උඩ touch කරනවා. touch කරන් පස්සේ ඔයාලට මේ විදිහට මගේ ෆොටෝ එක බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් ෆොටෝ එක මේ විදිහට crop කරගන්න අවශ්‍ය ප්‍රමාණයට ඉතින් flip කරගන්නත් පුළුවන් මේ විදිහට අපිට පැත්ත වෙනස් කරලා. හරි මම මේ විදිහට select කරගත්තා. දැන් ඔයාලට කරන්න තියෙන ඔයාලට පේන ඇති ඊතලයක් වගේ සලකුණක් පෙන්නනවා. ඔයා මේ සලකුණ උඩ click කරන්න. click කරන් පස්සේ ඔයාලට පේනවාද මේ විදිහට AI ටෙක්නොලොජි එක මාර්ගයෙන් මේක generate වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් already gender එක මේ විදිහට male කියලා වැටලා තිනවා පහලින් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් අපි බලමු මේක generate වෙලා ඉවරුණාන් පස්සේ කොහොමද කියලා මේ art එක අපිට එන්නේ කියලා මේ විදිහට අපි select කරපු ෆොටෝ එකට. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට generate වුණාන් පස්සේ මම select කරපු ඒ ෆොටෝ එක මේ විදිහට body building ඇඟක් එක්ක මේ විදිහට AI තාක්ෂණයේ මාර්ගයෙන් අලුත් විදිහට මේ විදිහට generate වෙලා ඇවිල්ලා තියෙනවා. ඉතින් ඇත්තටම හිතා ගන්නවත් බෑ. සාමාන්‍ය මේ වගේ design එකක් graphic design වලින් කරොත් ඇත්තටම ලොකු කාලයක් ඒ වගේම සාමාන්‍ය කෙනෙක්ටත් මේ වගේ එකක් කරන්න අමාරුයි. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් තප්පර කිහිපයක් අතරතුර අපිට මෙන්න මේ application එක මාර්ගයෙන් මේ වගේ generate කරගන්න පුළුවන් වුණා. ඉතින් ඔයාලටත් පුළුවන් මම මේ කියලා දුන්නු step වලින් මේ විදිහට generate කරගන්න. ඉතින් generate කරගත්තු ෆොටෝ එක ඔයාලට පුළුවන් ඔයාගේ gallery එකට save කරගන්න පල්ලෙහා පෙන්නනවා download කියලා බටන් එක. ඔයා මේ download කියන බටන් එක උඩ click කරන්න. click කරන් පස්සේ ඔයාගේ ස්මාර්ට්ෆෝන් එකේ gallery එකට ඒ ෆොටෝ එක මේ විදිහට download වෙනවා බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාටත් මේ විදිහට හදාගන්න අවශ්‍යයි නම් ඔයාට පුළුවන් ඉතමත් පහසුවෙන්ම මේ ඇප්ලිකේෂන් එක භාවිතා කරලා මේ විදිහට පුංචි කාලයක් අතරතුර ජෙනරේට් කරගන්න. ඉතින් මතක ඇතුව මේ වීඩියෝ එක ඔයාගේ නොදන්න යාළුවෙක්ට දැනගන්න share කරන්න. මේ වගේම වටිනා වීඩියෝ එකකින් හමු වෙනතුරු ඔයාලට සුබම සුබ දවසක් වේවා.